සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවාද PRtechLK වෙතින් කියන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ Camtasia කියන වීඩියෝ එඩිටින් software එකේ ඉන්ටර්ෆේස් එක පිළිබඳවයි. ඉතින් මේ software එක පිළිබඳ එපිසෝඩ් සීරීස් එකක් ගේන්න හිතුවා. එහෙමනම් ඔයා තාම PRtechLK YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා වීඩියෝ එක සමග රැඳෙන්න කියලා මතක් කරනවා. එහෙමනම් අපි දීර්ඝව කතා කරමු Camtasia කියන software එකේ ඉන්ටර්ෆේස් එක ගැන වීඩියෝ එකට ගිහින්. එහෙමනම් අපි පළමුවෙන්ම අපි මේ software එක open කරගෙන ඉමු. ඒ සඳහා මම ඉදිරියට start වලට එනවා. start වලට ඇවිල්ලා මෙන්න මේ තියෙන්නේ Camtasia 2021 කියන software එක මම use කරන්නේ. මම මේ ඉදිරියට open කරනවා Camtasia 2021 කියන software එක. ඉතින් මේ software එක open කරපු ගමන් මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට දිස්සෙන්නේ. මෙතන දෙනවා get started කියලා. ඉතින් ඒ වගේම මෙතන දෙනවා new project, ඒ වගේම new prompt template, ඒ වගේම new recording open project කියලා. මෙන්න මේ open project කියන tab එක click කරලා අපිට පුළුවන් අපේ කම්පියුටරේ අපි මීට ඉදිරියේ edit කරලා තියෙන දේවල් Camtasia software එක ආධාරයෙන් edit කරලා තියෙන project open කරගන්න පුළුවන් මේ විදිහට file path open කරගෙන. ඉතින් ඒ වගේ මෙන්න මෙතනත් දිස්සෙනවා අපි එඩිට් කරලා තියෙන ප්‍රොජෙක්ට් එකක් තමයි මම මේ මීට ඉදිරියේ එඩිට් කරලා තියෙන ප්‍රොජෙක්ට් එක මේ විදිහට දිස්සෙන්නේ. මේක ක්ලික් කරත් අපිට ඕපන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ගත්තහම මට විශේෂයෙන්ම කතා කරන්න තියෙනවා මේ software එක ඇවිල්ලා මේ software එක මම use කරලා තියෙන මීට ඉදිරියේ අවුරුදු 3ක් පමණ මම ඒ අවස්ථාවේදී use කරේ i5 4GB RAM එකක් තියෙන ලැප්ටොප් එකක් Dell laptop එක i5. ඉතින් ඒ ලැප්ටොප් එකේ මම මේ software එක smoothly run කරා අවුරුදු 3ක් පමණ. මම සම්පූර්ණ වීඩියෝ එඩිටින් කරේ මේ software එකෙන්. ඒ වගේම ස්ක්‍රීන් රෙකෝඩින් කරේ මේ software එකෙන්. ඇත්තෙම මේ software එක smoothly හොඳටම run කරන්න පුළුවන් 4GB RAM එකක් වගේ තියෙන ලැප් එක. එහෙම නැත්නම් කම්පියුටර් එක. ඒ වගේම 6GB වගේ තියෙනවා තවත් ගොඩාක් හොඳයි. මේ software එකේ new version එකට 6GB වගේ ගොඩක් අවශ්‍ය වෙනවා. නමුත් මේක 4GB RAM එකක උනත් ගොඩාක් හොඳට use කරනවා. අනික තමයි මේ software එකේ තියෙන විශේෂත්වය තමයි content creators ලට මේ software එක use කරලා අපිට පුළුවන් ඉතා අඩු capacity එකේ ඉතාමත්ම අඩු capacity එකක් තියෙන වීඩියෝ output එකක් අරගන්න edit කරලා ඉවරලා. ඔයාලා දන්නවා Adobe After Effects, Adobe ඒ වගේම Adobe Premiere Pro වගේ software වල අපි වීඩියෝ edit කරලා output එක ගත්තාම ඒවයි capacity එක වැඩි. ඉතින් අපි social media වලට upload කරන්න ගියාම අපේ internet spend වෙනවා. ඒ වගේම ගොඩාක් quality අතින් උපරිම තත්ත්වයේ තියෙනවා. වීඩියෝ capacity එක ගොඩාක් අඩුවෙන් අපිට නිර්මාණය කරගන්න පුළුවන්, අවුට්පුට් එක අරගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන දෙවෙනි කාරණා තමයි අපි use කරන වීඩියෝ එඩිටින් software. මම මුලදී මේ වීඩියෝ එඩිටින් software use කරද්දී අපිට එකට තමයි together තමයි ආවේ වීඩියෝ එඩිටින් software එකයි ඒ එක්කම ස්ක්‍රීන් රෙකෝඩර් එකයි. නමුත් දැන් ගොඩාක් software වල ස්ක්‍රීන් රෙකෝඩර් එක වෙනම එන්නේ. ඒගොල්ලෝ ස්ක්‍රීන් රෙකෝඩර් එක වෙනම මිලදී ගන්නත් ඒවම වීඩියෝ එඩිටින් software එක වෙනම මිලදී ගන්න විදිහට තමයි මේ software නිර්මාණය කරන්නේ. කොහොමත් වීඩියෝ එඩිටින් software 98%ක්ම තියෙන්නේ මිලදී ගන්න. මේ software එකේ තියෙන විශේෂත්වය තමයි මේ software එක මිලදී ගත්තට පස්සේ අපිට ස්ක්‍රීන් රෙකෝඩර් එක use කරන්න පුළුවන්. ඇත්තෙන්ම ප්‍රොෆෙෂනල් විදිහට මේකේ ස්ක්‍රීන් රෙකෝඩර් එක තියෙනවා. මම දැකලා තියෙන ගොඩාක් content creators ලා use කරන්නේ මේ Camtasia ගැන software එක. බලමු ස්ක්‍රීන් රෙකෝඩර් එක. මම මෙන්න මේ new screen recorder කියන tab එක විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ ස්ක්‍රීන් රෙකෝඩර් එක මේ software ස්ක්‍රීන් රෙකෝඩර් මේ විදිහට on වුණා. පොඩි ඉන්ටර්ෆේස් එකක් මේ විදිහට ඔයාලට දිස්සෙනවා. මගේ ස්ක්‍රීන් එකත් මේ විදිහට මෙන්න මේ කඩවිරි වලින් මේ රෙකෝඩ් වෙන ඒරියා එක ඔයාලට දැන් දිස්සෙනවා. ඒ වගේම තමයි මෙතන ගත්තාම මෙන්න මෙතන තියෙනවා 1920 ඒ වගේම 1080p ratio එකකින් තමයි මේක රෙකෝඩ් වෙන්නේ මෙතන. ඒ වගේම webcam එක මෙතන off වෙලා තියෙන. මේ බටන් එක on කරොත් webcam එක on වෙනවා. ඒ වගේම මෙතන තියෙන microphone එකේ මේ waveform එක දැනටත්. ඒ වගේම මෙතන තියෙන්නේ system audio මෙතන තියෙන system audio මේ තියෙන්නේ record button මේක click කරපු ගමන් මෙතන මේ start කියලා මෙතන record වෙනවා. ඉතින් අපි බලමු මේ click කළාම record කරනවා මේ විදිහට. මෙන්න මේ විදිහට
3ට කවුන්ට්ලා මේක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. ඒ වගේ මෙතන පොඩි ඉන්ටර්ෆේස් එකක් මේ විදිහට දිස්සෙනවා. මේ ඉන්ටර්ෆේස් එක රෙකෝඩ් වෙන්නේ මේක තියෙන්නේ ඔපරේටර්ගේ පහසුවට. මෙතනින් මිනිමයිස් කරන්න පුළුවන්, මෙතනින් රීස්ටාර්ට් කරන්න පුළුවන්, මෙතනින් අපිට පුෂ් කරන්න පුළුවන්, මෙතනින් ඇවිල්ලා ස්ටොප් කරන්න පුළුවන්. ඒ වගේ මෙතන ටයිම් ඩියුරේෂන් එක, මෙතන වොලියම් මේ ආදි වශයෙන් මේ පොඩි ඉන්ටර්ෆේස් එකත් මේ විදිහට දීලා දෙනවා. ඉතින් මම මේ විදිහට මේක දැන් ස්ටොප් කරනවා. ස්ටොප් කරපු ගමන් බලමු අපි මොකද වෙන්නේ කියලා. මෙන්න මේ software එක මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට යටින් වාට දිස්සෙනවා. කෙලින්ම අපේ Camtasia software එක ඕපන් වෙනවා. ඕපන් වෙන්නේ මම දැන් මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක මෙතනින් මෙන්න මේ විදිහට ක්‍රොස් කරගන්නවා. මේ ක්‍රොස් මාක් එක මෙතන ක්ලික් කරලා මේ software එක ඔන් වෙන්නේ අපි අර ස්ක්‍රීන් රෙකෝඩර් කරපු ක්ලිප් එකත් එක්ක කෙලින්ම මේක ටයිම්ලයින් එකට මේ ඇඩ් වෙනවා. මේ තියෙන්නේ ඒ ක්ලිප් එක මේ විදිහට මේ මීඩියා බීන් එකේ තියෙනවා. ඉතින් මේ විදිහට කෙලින්ම අපේ ටයිම්ලයින් එකට ඇඩ් වෙනවා අපි රෙකෝඩ් කරපු ස්ක්‍රීන් රෙකෝඩ් කරපු වීඩියෝ ක්ලිප් එක තමයි මේ විදිහට දිස් වෙන්නේ. ඉතින් මම මේ විදිහට මේකින් මෙතනින් මේ විදිහට ක්‍රොස් කරලා මේ software එකෙන් අයින් වෙනවා. මේ විදිහට නෝදෙනවා. ඊට පස්සේ මම නැවත software එක මුලදිම මේ විදිහට ඕපන් කරගන්නවා. මට ඔයා ඉස්සට පෙන්වන්න උවමනා තිබුණේ ස්ක්‍රීන් රෙකෝඩර් එක මොනතරම් වටිනාද, ඒක කොහොමද වැඩ කරන්නේ කියලා තමයි මම ඉස්සෙල්ලා කතා කරේ. මම නැවත මේ විදිහට software එක ඕපන් කරගන්නවා. ඕපන් කරන මම ඊළඟට මෙන්න මේ new project කියන මෙන්න මේ tab එක මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මේ version 2021 කියලා මේ විදිහට මගේ Camtasia software එක මේ විදිහට ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේ software එකේ ඉන්ටර්ෆේස් එක දිස්සෙන්නේ. ඉතින් මේ ඉන්ටර්ෆේස් එක ගත්තාම අනිත් වීඩියෝ එඩිටින් software වල වගේමයි මෙතන තියෙන menu එක file edit modify view export help කියලා මේ විදිහට menu එක දිස්සෙනවා. ඊට පස්සේ මෙතන තියෙන Camtasia, ඊට පස්සේ untitled project නමක් දීලා නැති නිසා මේ project එකට මෙතන තියෙනවා මෙන්න මේ edit කියලා arrow එකක්. ඒ වගේම මෙතන තියෙන hand tool එක, මෙතන තියෙන crop tool එක, මෙතන තියෙන project setting මෙන්න මේ drop down menu එක පහළට ඇදලා අපිට මෙතන preview monitor එකේ size එක, ඒ වගේම මෙතන project එකේ setting හදා ගන්න පුළුවන්. මෙතන මෙන්න මේ විදිහට මේ setting වලට ගිහින් අපි ඉදිරියේදී කතා කරමු මේවා කොහොමද වෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන download button එක, ඒ වගේම මෙතන තියෙන export button එක. ඒ වගේම මෙතනින් පහළට ආවට පස්සේ මෙන්න මේ record කියන button එක click කරොත් අර දෙයම තමයි වෙන්නේ. අපි ඉස්සෙල්ලාම මම ඔයාලට පැහැදිලි කරා screen record කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන වෙන්නේ මේක click කරපු ගම කෙලින්ම අපේ screen recorder එක තමයි on වෙන්නේ. ඔයාලට අවශ්‍ය නම් මම මේ විදිහට click කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට screen recorder එක තමයි on වෙන්නේ. මම මෙතන screen recorder එක on කරන්නේ. මම මේකේ මේ විදිහට close කරගන්නවා. මේක අතරේ මේ විදිහට click කරලා මේ විදිහට ඊට පස්සේ software එක නැවත මම මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මේ තියෙන media bean යටතේ මේ තියෙන්නේ අපි record කරපු මෙතෙන්ට media bean එකට add කරන්න පුළුවන්. මේ තියෙන video clip, මේ තියෙන audio, මේ තියෙන image, ඒ වගේම මෙතන input media කියන මේ විදිහට click කරාට පස්සේ අපිට පුළුවන් අපේ computer එකේ තියෙන file path වලට ගිහින් media මේ විදිහට open කරගන්න පුළුවන්. මම මේක මේ විදිහට close කරගන්නවා. close කරන ඉවරලා මම මේකට එළියෙන් file එක මේ විදිහට open කරගෙන media video clip එකක් add කරගන්නවා. ඉතින් ඒකත් එහෙමත් පුළුවන් අපිට drag and drop කරන්න. ඒකත් මට පැහැදිලි කරන්න ඕන නිසා තමයි මම මේ විදිහට මෙන්න මේ video clip එක drag and drop කරනවා. මෙන්න මේ ඒරියා එකට මේ විදිහට දිස්සෙනවා. මේ විදිහට ගෙනල්ලා මේ දැතරියට පස්සේ මෙන්න මේ විදිහට මේ වීඩියෝ ක්ලිප් එක ඇඩ් වුණා. ඊට පස්සේ මම මේ ෆයිල් එක මිනිමයිස් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ thumbnail size එක වෙනස් කරගන්න. මේ media library මෙන්න මේ විදිහට large විදිහට දෙන්න පුළුවන්. මේ විදිහට ගියාට පස්සේ මේ ඊට පස්සේ මේ icon එක ක්ලික් කළා මම use කරන්නේ මෙතන list දෙන්න පුළුවන්. මේ විදිහට අපි list එකක් විදිහට ඊට පස්සේ මම use කරන්නේ මෙන්න මේ thumbnail මෙන්න මේ medium size එක. ඉතින් මෙතන මේක මතර ගියාට පස්සේ වීඩියෝ එකේ ඩියුරේෂන් මේ විස්තර අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ media bean එක මෙන්න මේ media කියන tab එක ක්ලික් කරලා පස්සේ media bean එක hide වෙනවා. නැවත මම media කියන tab එක මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ මේ තියෙන library වලට ගියාට පස්සේ මේ තියෙන මේ icons මේ විදිහට මේ උඩින්ම තියෙන folder එක icons කියලා lower third හැම දෙයක්ම මේකේ තියෙනවා. ඉතින් මෙන්න මේ icon කියන folder එක මම මේ ක්ලික් කරලා උදාහරණයක් වශයෙන් එකක් පෙන්නන්නම්. මෙන්න මේ building කියන folder එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් මෙන්න මේක ගෙනලා මේ උඩම තියෙන ගෙනලා මේ timeline එකට add කරනවා.
ඇඩ් කළා මේ පොඩ්ඩක් මේ ඩ්‍රැග් කරන්න මෙන්න මේවා අපිට පුළුවන් වීඩියෝ එඩිටින් වලට යූස් කරන්න මේ software ගැන තවත් කාර්යයක් මතක් කරන්න මේ software එක තියෙන්නේ ටියුටෝරියල් graphic design වගේ ටියුටෝරියල් කරන අයට ගොඩාක් වැදගත් education වගේ ටියුටෝරියල් කරන අයට ගොඩාක් මේ software වැදගත් ඒ අයට මෙන්න මේ icons උපයෝගී කරගෙන මේ software එකේ ගොඩාක් දේවල් කරන්න පුළුවන් ඒකයි මේ software එකේ තියෙන වැදගත්කම ඉතින් ඊට පස්සේ මම මේක මේ විදිහට close කරගන්නවා අපි ඉදිරියේදී කතා කරමු මේවා ගැන දීර්ඝව මේක මේ delete කරගන්න delete කරන වෙලාව ඊට පස්සේ මම එනවා මෙතනින් library මේ විදිහට ඊට පස්සේ මම favorite වලට එනවා favorite මොනවත් මම add කරන්නේ නැහැ ඊට පස්සේ මේ annotation කියන එක මේ විදිහට click කරනවා මේ annotation එකේ තියෙන ගොඩාක් දේවල් කතා කරන්න අපි ඉදිරියට බලමු මේ annotation වලින් මොනවද වෙන්නේ කියලා ඒ වගේ මේ තියෙන translation ගොඩක් තියෙනවා ඉතින් අපි ඉදිරියට කතා කරමු translation කොහොමද add කරන්නේ ඒ වගේ මෙතන behaviors title මේ pattern title design අපි ඉදිරියේදී කතා කරමු ඒවා කොහොමද යූස් කරන්න කියලා ඒ වගේ මේ ඇනිමේෂන් කරන්නේ කොහොමද මෙන්න මේක වැදගත්ම මාතෘකාවක් මෙන්න මේ ඇනිමේෂන් කියන එකත් අපි ඉදිරියේදී කතා කරමු මෙතන zoom and pan එහෙම ගොඩාක් වැදගත් වෙනවා ඒ වගේ මෙතන තියෙන cursor effect ඒ වගේ මෙතන තියෙන මෙතන voice recording වලට මේවා කොහොමද යූස් කරන්න කියලා අපි දීර්ඝව කතා කරමු ඒ වගේ මෙතන තියෙන audio effect අපිට ඒ audio effect කොහොමද යූස් කරන්න කියලාත් අපි ඉදිරියේදී කතා කරමු මේ තියෙන මොහයට තවත් තියෙන visual effect මේ ආදි වශයෙන් මේ සියල්ලක් ගැනම අපි ඉදිරියේදී කතා කරමු මම මේ media එකෙන් tab එක නැවත click කරලා මම මේ timeline එකට දැන් මෙන්න මේ වීඩියෝ clip එක මේ විදිහට add කරගන්නවා add කරගත්තට පස්සේ මේ මම 1 එකට යන්නම් මේ විදිහට 1 එකට ගන්නවා ඊට පස්සේ මම එනවා මේ පැත්තට ආවට පස්සේ මේ වීඩියෝ ක්ලිප් එකේ my1 කියලා තමයි මෙතන හැඳින්වෙන්නේ මේ වීඩියෝ ක්ලිප් එකේ නම ඒ වගේ තමයි මෙතන තියෙන්නේ මෙන්න මේ අපි මෙතන කරන මෙන්න මේ media library එකෙන් අපි add කරගන්න මේ ක්ලිප් එකේ මෙන්න මෙතනක් තියෙනවා panel එකක් අපිට මේ editing කරගන්න පුළුවන් විදිහට මෙතන අපි දීර්ඝව කතා කරමු ඉදිරියේදී මෙතන properties කියලා හැඳින්වෙන්නේ මෙන්න මේ panel එක. ඉතින් මම එනවා මේ විදිහට පහළට ආවට පස්සේ මෙතන දිස්සෙනා මෙන්න මේ තියෙන්නේ previous frame එකට යන button එක මේ තියෙන්නේ next button එකට මේ තියෙන්නේ play button එක මේ තියෙන්නේ previous media මේ තියෙන්නේ next media ඒ වගේ මෙන්න මේ slider එකෙන් අපිට මෙන්න මේ play head මේ තියෙන play head එක මෙහෙම ගෙනියන්න පුළුවන් මේ slider එකෙන් මේ විදිහට ගෙනියන්න පුළුවන් ඉතින් මෙතන තියෙන time duration එක මේ අපේ video clip එකේ ඒ ආදි වශයෙන් ඊට පස්සේ මම මෙතෙන්ට ආවට පස්සේ මෙන්න මෙතන දිස්සෙනවා මෙතන තියෙන icon වගේ මේ තියෙන මෙන්න මේ icon එක undo මේ icon එක redo මේ තියෙන්නේ cut කරන icon එක scissor එක මේ තියෙන්නේ copy මේ තියෙන්නේ paste ඒ වගේ මේ තියෙන්නේ slip කරන icon එක මේ තියෙන screenshot ඒ වගේ මෙතෙන්ට ආවට පස්සේ මෙතන තියෙනවා minus mark එකක් මෙතන තියෙනවා plus mark එකක් අපිට පුළුවන් මේ timeline එක මෙන්න මේ slider එකෙන් මේ විදිහට edit කරද්දි video edit කරද්දි මෙන්න මේ විදිහට මේ timeline එකේ තියෙන video clip එකේ zoom in zoom out කරන්න පුළුවන් මෙන්න මේ slider එකෙන්. ඉතින් මේ විදිහට තමයි ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මම මෙතන මෙන්න මේ විදිහට ආවට පස්සේ මේ තියෙන track 1 අපේ timeline එකේ ඒ වගේම මෙතන තියෙන track 2 මෙතන පුළුවන් අපිට මෙන්න මේ විදිහට මේක visibility එක දාන්න පුළුවන් මෙන්න මේ icon එක click කරලා මේ තියෙන්නේ මේකේ අපිට enable magnetic අපිට track magnetic කරන්න පුළුවන් අපි ඉදිරියේදී කතා කරමු ඒවා කොහොමද use කරන්න කියලා ඒ වගේම මෙන්න මෙතනදී අපිට මේක lock කරන්න පුළුවන් track එක මෙතන තියෙන padlock එකෙන් ඉතින් ඒ ආදී වශයෙන් තමයි මේකේ විස්තර තියෙන ඉන්ටර්ෆේස් එක ගැන. ඒ වගේම තමයි මේ තියෙන්නේ දැන් මේ වීඩියෝ ක්ලිප් එකේ 30 frame rate තියෙන. ඉතින් මෙතනින් ආවට පස්සේ මෙන්න මේ drop down menu පහළට ඇදලා මෙතනින් මෙන්න project setting වලට ගිහින් මේ විදිහට අපිට දෙන්න පුළුවන් මේ project setting එක මෙතනදී හදන්න පුළුවන්. මෙන්න මෙතනදී ඔයාලට දිස්සෙනවා මේ තියෙන්නේ canvas displacement කියලා මෙතන 1080p විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට drop down menu පහළට ඇදලා මෙතන preset වගේක් මේ විදිහට දීලා තියෙනවා. අපි මේවට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට customize කරන්න පුළුවන්. මෙතන width එක මෙතන දෙන්න පුළුවන් අපිට අවශ්‍ය size එක. ඒ වගේම height එක දෙන්න පුළුවන්. color එකක් දෙන්න පුළුවන්. මේ color එක කියන්නේ මෙන්න මේ video clip එකෙන් එළිය. මෙන්න මේ video clip එකෙන් එළිය තියෙන කොටස. මෙන්න මේ transform එකේ එළියේ තියෙන කොටස තමයි මේ color එක මේ විදිහට දෙන්න පුළුවන්. ඒ වගේම මේ frame rate එක මේ විදිහට අපිට මෙතන 60 දෙන්න පුළුවන්. 60 225
50 ආදී වශයෙන් මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන apply දීලා මේ විදිහට අපිට දෙන්න පුළුවන් මේ project setting මෙතනදී හදා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි දීර්ඝව කතා කරමු මේ වීඩියෝයේ මේ Camtasia කියන අධ්‍යාපනික වීඩියෝ එඩිටින් software එක ගැන ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. කොහොමද මේ software එකෙන් වීඩියෝ එඩිට් කරන්න කියලා. මේක ඇත්තම බලහම ඉන්ටර්ෆේස් එක සුළු දෙයක් අපිට ගොඩාක් මේකේ අයිඩියා ගන්න බැහැ. හිතෙන්නේ ඕන කෙනෙකුට දැකපු ගමන් මේක මොකක්ද විකාරයක් නේ කියලා. නමුත් මේකෙන් කරන්න පුළුවන් දේවල් ඇත්තෙන්ම විශාලයි. අපි දීර්ඝව කතා කරමු ඉදිරියේදී මේ software එකේ කොහොමද වැඩ කරන්නේ කොහොමද කියලා අපි ඉදිරියේදී කතා කරමු. එහෙමනම් ඔන්න අද සුපුරුදු පරිදි සමුගෙන යන කාලය ඇවිල්ලා. ඉතින් මේ වීඩියෝ එක පිළිබඳව ඔයාගේ අදහස් වලට කමෙන්ට් සෙක්ෂන් එක විවෘතයි. ඒ වගේම තමයි වෙනදා වගේම මතක් කරනවා ඔයා තාම PRtechLK YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් මම මේ වගේ වීඩියෝ එක upload කරපු තැනින් ඔයාට වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් නැවත Camtasia episode එකෙන් හමු වෙනතුරු අදට ඔබෙන් සමු ගන්නවා. බෙහෙම ස්තුතියි PRtechLK YouTube channel එක රැඳී සිටියත්.